ආයුබෝවන් යාළුවනේ ඔන්න අදත් මම ඔයාලට ලස්සන වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ පාස්ලි වලින් රසවත් සලාදයක් හදාගන්නේ කොහොමද කියලා. මේ සලාදේ හදාගන්න මේ පින්තූරේ පේන අමුද්‍රව්‍ය ටික තමයි අපිට ඕන වෙන්නේ. ඉතින් මේ සලාදේ හරිම රසයි. ගොටුකොළ සම්බෝලේ වගේමයි ඊට වඩා රසයි කියලායි මට නම් හිතෙන්නේ. ඉතින් ඔයාලත් මේ සලාදේ හදලා බලන්න. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද මේ සලාදේ හදන්නේ කියලා. මුලින්ම මම කැරට් අලයක් අරගෙන ඒක සුද්ධ කරලා හොදලා පැත්තකින් තියා ගන්නවා. ඒ වගේම රතු ලුණු ගෙඩියක් අරගෙන ඒකත් සුද්ධ කරලා හොදලා අරගෙන හීනියට ලියා ගන්නවා. මම මගේ සලාදේ ප්‍රමාණයට තමයි රතු ලුණු ගෙඩියක් ගත්තේ. ඔයාලගේ ප්‍රමාණය හැටියට මේ අමුද්‍රව්‍ය වෙනස් කරගන්න. ඊට පස්සේ ඒක පැත්තකින් තියලා මම මගේ කැරට් අලය ග්‍රේට් කරගන්නවා. මම කැරට් අලයක් තමයි මෙතනදී ගත්තේ. ඒ මට ප්‍රමාණවත්. ඉතින් මම හීනි පැත්තෙන් තමයි ලියලා අරගන්නේ. ඔයාලා ටිකක් කෑලි හැපෙන්න ගන්න කැමති නම් ග්‍රේටරේ ලොකු පැත්තෙන් ග්‍රේට් කරගත්තත් කමක් නැහැ. මම මේ පොල් වෙනුවට තමයි කැරට් අරගන්නේ. ඔයාලා කැමති නම් කිරි පොල් අරගන්නත් පුළුවන්. ඒ වගේම මේ පාස්ලි කොළවල තියෙන දණ්ඩ හරිය මම කපලා ඉවත් කරගන්නවා. කොළ හරිය තමයි මම පාවිච්චි කරන්න ගන්නෙ. මෝරපු නැති දඬු හරියත් පාවිච්චියට ගන්න පුළුවන්. නමුත් හීනියට ලියලා අරගන්න. පාස්ලි කොළ මිටිය හොඳට හීනියට ලියා ගන්න. ගොටුකොළ සම්බෝලයට ගොටුකොළ ලියා ගන්නවා වගේම මැල්ලුම් කොළ ලියනවා වගේම හීනියට පාස්ලි කොළ ටිකත් ලියලා අරගන්න ඕනේ. පාස්ලි කොළ ටික ලියලා අරගෙන පැත්තකින් තියලා ඊට පස්සේ අපිට ඕන වෙනවා දෙහි. පාස්ලි කොළ ටික මම දැන් ලියාගෙන ඉවරයි. දැන් මම ඒකත් බෝල් එකේ පැත්තකින් තියා ගන්නවා. ඊට පස්සේ මම දෙහි ගෙඩියක් අරගෙන මගේ දෙහි ගෙඩිය ගොඩක් ලොකුයි. ඒ නිසා මම දෙහි ගෙඩියෙන් භාගයකට අඩු කෑල්ලක් තමයි කපලා අරගන්නේ. මම ඔයාලට මිරිකල පෙන්නන්නම්. මේ කෑල්ලේ තියෙනවා දෙහි ඉස්ම මේස හැඳි දෙකක විතර ප්‍රමාණයක්. දෙහි සහ ලුණු එකතු කරගන්නකොට හොඳට මතක තියාගන්න ඔයාලගේ සලාදේ ප්‍රමාණය හැටියට දෙහි සහ ලුණු එකතු කරගන්න. හරියටම නිශ්චිතව ඒවට ප්‍රමාණයක් කියන්න බෑ. ලුණුත් මම මෙතනදී හැඳි කාලක් වගේ තමයි අරගත්තේ. තේ හැඳි කාලක් වගේ. ඊට පස්සේ මුලින්ම මම කොළ ටික මික්ස් කරන්නේ නැහැ. ලුණු ටිකයි ග්‍රේට් කරපු කැරට් ටිකයි ලුණුයි දෙහි දාලා හොඳට අනා ගන්නවා. හොඳට මික්ස් කරගන්නවා. ඊට පස්සේ තමයි පාස්ලි කොළ ටික ඒ මිශ්‍රණයට කලවම් කරන්නේ. මම එහෙම කරන්නේ පාස්ලි කොළ ටික තැලෙන්නේ නැති වෙන්න. මේ විදිහට හොඳට මික්ස් කරගන්න, හොඳට කලවම් කරගන්න. හරිම ලේසි, හරිම සරලයි. මෙච්චරයි අපිට අපේ සලාදෙට කරන්න තියෙන්නේ. මෙතනදී ඔයාලට මම කියන්න ඕන ඔයාලා සැරට කන්න කැමති නම් ඔයාලට පුළුවන් ගම්බිරිස් කුඩු ටිකක් මෙතෙන්ට එකතු කරගන්න. අපේ ගෙදර පොඩි බබාලත් මේක කන්න කැමති නිසා මම මේ සලාදෙට ගම්බිරිස් එකතු කරේ නැහැ. ඔයාලගේ කැමැත්ත හැටියට ගම්බිරිස් එකතු කරගන්න පුළුවන්. ඉතින් බලන්න හරිම ලේසි නේද? එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට අපි ගිහිල්ලා එන්නම්. අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.